හොඳයි යාළුවනේ ගෙදර තියෙනවා නම් අවන් එකක් ගොඩක් කල් පාවිච්චි කරන්නේ නැතුව තියලා ඔයා කරන්ට් එකට ගැහුවාන් පස්සේ ඒකේ ඉන්ඩිකේටර් ලයිට් එක විතරයි පත්තු වෙන්නේ. අවන් එක රත් වෙන්නේ නැහැ. මෙන්න මේ අවන් එකෙන් මම කියලා දෙනවා ඒ ප්‍රශ්නේ විසඳගන්නේ කොහොමද කියලා වීඩියෝ එකේ අවසානත් එක්කම බලන්න. එතකොට මේකේ තියෙනවා මේ වගේ ප්‍රෝබ් තුනක් තියෙනවා. මේ ප්‍රෝබ් තුනෙන් මේ ප්‍රෝබ් එකෙන් ඔයාට පුළුවන් කොයිල් එක සිලෙක්ට් කරගන්න. ඒ කියන්නේ කොයිල් එකේ උඩයි යටයි කියලා කොයිල් දෙකක් තියෙනවා මේකේ. ඒතර කොයිල් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ යටම ප්‍රෝබ් එක තමයි ටයිමර් එක විදිහට මේ අවන් එකේ දීලා තියෙන්නේ. උඩම එක තමයි තර්මෝස්ටැට් එක විදිහට තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ උෂ්ණත්වය අවන් එකේ උෂ්ණත්වය කන්ට්‍රෝල් කරන උඩම ප්‍රෝබ් එකේ. ඉතින් මේ විදිහට මම අවන් එක ගලව ගත්තා මේකේ මොකද්ද ප්‍රශ්නේ කියලා බලන්න. ඉතින් හොඳට බලන්න මේකේ ඇම්පියර් 15 ප්ලග් පොයින්ට් එකට තමයි ගහන්න ඕනේ. ඇම්පියර් 13ක් ගන්නවා මෙන්න මේ අවන් එකේ. මේ අවන් මොඩල් එක ගත්තොත් එහෙනම් ප්‍රධාන දෝෂ තුනක් එන්න පුළුවන්. ඒ දෝෂ තුන ගැන අපි කතා කරොත් මේ විදිහට මෙන්න මේ ටයිමර් එකේ දෝෂයක් එන්න පුළුවන් පළවෙනි එක. ඊට පස්සේ දෙවෙනි එක තමයි මේ සිලෙක්ටර් එකේ දෝෂයක් එන්න පුළුවන්. මොකද මේ කොයිල් එක සිලෙක්ටර් එකෙන් හරියටම සිලෙක්ට් වුනේ නැත්නම් කොයිල් එක වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ තුන්වෙනි දෝෂය තමයි මේ තර්මෝස්ටැට් එකේ දෝෂයක් එන්න පුළුවන්. ඒකත් බලමු. එතකොට මේක චෙක් කරලා බැලුවොත් මේ අවන්නේ ගොඩක් කල් පාවිච්චි කරපු නැති හින්දා මම හිතනවා මේකේ තර්මෝස්ටැට් එකේ දෝෂයක් ඇති කියලා. එතකොට මට පුළුවන් මේ විදිහට මල්ටිමීටරය භාවිතා කරලා මේකේ දෝෂය මොකක්ද කියලා චෙක් කරලා බලන්න. ඉතින් ඔයාටත් මේ විදිහට ගෙදරදී දෝෂයක් ආපු ගමන් මල්ටිමීටරය භාවිතා කරලා දෝෂයක් නිවැරදි කරගන්න පුළුවන්. මල්ටිමීටරයක් නැහැ කියලා වොරු වෙන්න එපා. ඔයාට පුළුවන් සාමාන්‍ය මම මේ කියලා දෙන ක්‍රමයට මේක කරලා බලන්න වීඩියෝ එක අවසානත් එක්කම බලන්න. එතකොට මල්ටිමීටර් නැතුවනොත් මේ දෝෂය නිවැරදි කරගන්න පුළුවන්. මේ බලන්න හොඳට මම මේ කරන්ට් එක ප්ලග් කරගෙන තියෙන්නේ මේකේ ඉන්ඩිකේටර් ලයිට් එක පත්තු වෙනවා. නමුත් මේ කොයිල් එක රත් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට මේ වගේ අවස්ථාවකදී මේ වගේ මම කියලා දෙන විදිහට මේ වැඩේ පහසුවෙන් කරගන්න පුළුවන්. මම මේක දැන් එන්න පුළුවන් දෝෂ තුන ගැන කතා කරා. ඉතින් මම මේකේ තර්මෝස්ටැට් එක පොඩ්ඩක් චෙක් කරලා බලනවා මල්ටිමීටරය භාවිතා කරලා මොකක්ද අවුල කියලා. මොකද මේක ගොඩක් කල් පාවිච්චි කරලා නැති හින්දා මේකේ ඔක්සයිඩ් බැඳිලා මේකේ සම්බන්ධතා එනහිරලා තියෙන්න පුළුවන්. ඉතින් ඒක මල්ටිමීටරෙන් හරියටම චෙක් කරලා බලමු එතනද ප්‍රශ්නේ තියෙන්නේ කියලා. මේ විදිහට මම ගන්නවා මල්ටිමීටර් එක. මල්ටිමීටරේ ඩයෝඩ් මෝඩ් එකට දාලා තමයි මම චෙක් කරන්නේ. හොඳට බලන්න කොහොමද චෙක් කරන්නේ කියලා. මේ මල්ටිමීටරය පාවිච්චි කරන්න දන්නේ නැතු කෙනෙකුට උඩ කාඩ් එකෙන් ගිහින් ඔයාට මල්ටිමීටරය පාවිච්චි කරන්න හැටි බලන්න පුළුවන්. ඒකත් බලන්න බලපු නැති කෙනෙක්. ඔයාලට දැන් ඇහෙනවා ඇති කිසිම බීප් සවුන්ඩ් එකක් ඇහෙන්නේ නැහැ එකෙන්. ඒ කියන්නේ මෙතන තියෙන ඔක්සයිඩ් බැඳිලා තියෙන්නේ. ඔයාට හොඳටම තේරෙනවා ඇති දැන් මේ තර්මෝස්ටැට් එකේ කම්බි දෙක අතර ඒ කියන්නේ ද්විලෝහ පටි දෙක අතර කිසිම සම්බන්ධතාවයක් නැහැ. ඒ කියන්නේ ඔක්සයිඩ් බැඳිලා හින්දා මේකේ සම්බන්ධතාවය ඇනහිරලා තියෙනවා. ඉතින් මේ වගේ පොඩි වැලි කොලයක් අරන් ඔයාට පුළුවන් ඒක සුද්ධ කරගන්න. සුද්ධ කරගන්නේ බොහොම පරිස්සමෙන් සුද්ධ කරගන්න. මොකද අර ද්විලෝහ පටියක් ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක කල්පනාකාරී වෙන්න. ඊට පස්සේ අපි චෙක් කරලා බලමු මල්ටිමීටරයෙන් කොහොමද සම්බන්ධතාවය වෙනදා වගේම වැඩ කරනවද කියලා. ඉතින් බලන්න වැඩේ සාර්ථක වෙලා තියෙනවා. කරන්ට් එක ඒක හරහා පාස් වෙනවා. ඒ කියන්නේ සම්බන්ධතාවය ආයෙත් ඇවිල්ලා තියෙනවා ඔක්සයිඩ් ඉවත් වෙලා. ඉතින් බලමු මේක අපි කරාට මේකේ තියෙන ප්‍රශ්නේ නිවැරදි වෙලාද කියලා. හොඳයි එහෙමනම් දැන් අපි අවන් එක කරන්ට් එකට ප්ලග් කරලා බලමු අපේ දෝෂය නිවැරදි වෙලාද කියලා. ඉතින් ඔයාට ඔන්න බලන්න පුළුවන් මම ටයිමර් එක කරකවලා ස්විච් එක ඔන් කරලා පෙන්නන්නම්. ඔන්න බලන්න. හොඳයි එහෙනම් ඉන්ඩිකේටර් ලයිට් එක පත්තු වෙනවා. ඉතින් ඉන්ඩිකේටර් ලයිට් එක කලිනුත් පත්තු වෙනවා. ඉතින් බලමු හීට් එක ඔන් වෙලාද කියලා. ඒ කියන්නේ හීට් වෙනවද කියලා බලමු අවන් එක. මම ටෙම්පරේචර් සිලෙක්ටර් එකෙන් ටෙම්පරේචර් එක මේ විදිහට 250ට දාගන්නවා. ඊට අමතරව කොයිල් සිලෙක්ටර් එකෙන් කොයිල් දෙකම ඔන් කරගන්නවා මේ විදිහට. ඉතින් බලන්න මේකෙන් තමයි කොයිල් එක සිලෙක්ට් කරන්නේ. ඉතින් ඔන්න මම කොයිල් දෙකම සිලෙක්ට් කරගෙන තියනවා මේ විදිහට. ඊට අමතරව මම ටයිමර් එක ඔන් කරනවා. ටයිමර් එක ඔන් කරාම පස්සේ බලන්න ලයිට් එක වෙනදා වගේම පත්තු වෙලා තියෙනවා. ඊට අමතරව දැන් චුට්ටක් වෙලා තියලා බලමු.
මට නම් හොඳට දැනන්න ඕන දැන් හීට් වෙගෙන ඉන්නේ. ඔයාට එවිඩන්ස් සහිතව පෙන්නනම් වීඩියෝ එක අවසාන තෙක්ම බලන්න කොයිල් එක හොඳට හීට් වෙනවා කියලා. හොඳට බලන්න ඔයාට දැන් පේනවා ඇති අර කොයිල් දෙක රතු පාට වේගෙන එනවා. මම දොර ඇරලා පෙන්නන්නම් මේ විදිහට බලන්න. ඉතින් ඔයාට හොඳටම දැක ගන්න පුළුවන් මේ කොයිල් දෙක දැන් රතු පාට වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි කරපු වැඩේ සාර්ථකයි. ඔයාට ගෙදර මේ විදිහට අවන් එක දෝෂයක් ඇවිල්ලා තියෙනවා නම් ඔයාටම නිවැරදි කරගන්න පුළුවන්. ඉතින් ලොකු ගණන් දීලා විද්‍යාම් කරලා හදන්න එක එක තැන් වලට උස්සගෙන යන්න ඕනේ නැහැ. ඉතින් මේ වගේ වීඩියෝ එකක් බැලුවම පස්සේ ඔයාට ගෙදරදිම හදා ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා යන්න, කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව subscribe කරලා යන්න අමතක කරන්න එපා.